අයිබෝන් කියලා යාළුවෝ හැමෝම මයික්‍රොනික් ටෙක්නොලොජි channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම Samsung Galaxy M31 ෆෝන් එකේ unboxing එක සහ review වීඩියෝ එක ගෙනහලා තියෙනවා. वीडियो එකට යන්න කලින් channel එක subscribe කරලා bell icon එක click කරන්න. like කරලා නැත්නම් micronic technology Facebook page එක තියෙනවා ඒක like කරන්න. හරි අපි යන්න දැන් වීඩියෝ එකට. අපි box එක open කරලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මුලින්ම අපේ device එක බලා ගන්න පුළුවන්. device එකේ උඩින්ම සඳහන් කරලා තියෙනවා මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන් තුනක්. device එක පැත්තකින් තියාගෙන අපි ඊළඟට බලමු box එකේ තව මොනවද තියෙන්නේ කියලා. අපිට මෙතනින් 15 watt fast charger එක බලා ගන්න පුළුවන්. ඊළඟට SIM tray removing tool එකත්, ඊළඟට type C charging cable එක සහ hand free එක බලා ගන්න පුළුවන්. ඊළඟට අපි මේ කොටස ඉවත් කරගත්තට පස්සේ තව පොඩි box එකක් බලා ගන්න පුළුවන්. ඒක ඇතුලේ quick start guide එක සහ warranty card එක බලා ගන්න පුළුවන්. charger එකේ output දෙකක් තියෙනවා. එකක් fast charging සඳහා 15 watt 9 volt 1.67 ampere output එකක් සහ normal charging සඳහා 10 watt 5 volt 2 ampere out එකක් ලබා දීලා තියෙනවා. මේ device එක ocean blue space black කියන colors දෙකෙන් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මගේ අතේ තියෙන්නේ ocean blue color එකේ phone එක. මේ ෆෝන් එකේ thickness එක ගත්තොත් මිලිමීටර් 8.9ක් වෙනවා. ඒ වගේම ග්‍රෑම් 191ක weight එකක් තමයි තියෙන්නේ. ෆෝන් එකේ දකුණු අත පැත්තේ මෙතනින් power button එකත් ඊට උඩින් volume button එකත් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ උඩ පැත්තේ noise cancellation mic එක බලා ගන්න පුළුවන්. ඊළඟට device එකේ පහළ පැත්තෙන් speaker එකත් mic එකත් type C USB port එකත් 3.5mm headphone port එකත් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ වම් අත පැත්තෙන් සයිඩ් එක බැලුවාම උඩින් SIM tray එක බලා ගන්න පුළුවන් අපිට. ඊළඟට අපි device එකේ පිටිපස්ස ගැන කතා කරනවා නම් මෙතනින් fingerprint scanner එක තියෙනවා. ඊට එහා පැත්තෙන් quad camera setup එක සහ LED flashlight එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ display එක ගැන කතා කරනවා නම් 16mm colors තියෙන super AMOLED LED full HD plus අඟල් 6.4ක display එකක් තමයි තියෙන්නේ. මේ ෆෝන් එකේ Samsung Exynos 9611 chipset එකක් තියෙන 2.3 GHz octa-core processor එකක් තමයි තියෙන්නේ. ඒ වගේම 6GB RAM එකත් සමග 64GB හෝ 128GB storage එකත් සහිතව මේ ෆෝන් එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකට Android 10 කියන version එක තමයි එන්නේ. මේ ෆෝන් එකේ විශේෂම දේ තමයි බැටරි එක. ඒ විශේෂත්වය තමයි මිලිඇම්පියර් 6000ක බැටරි කැපැසිටි එකක් තියෙන මෙගා බැටරි එක. ඒ වගේම මේ ෆෝන් එක ෆාස්ට් චාර්ජ් කිරීමේ හැකියාවද ලබා දීලා තියෙනවා. ඊළඟට බැටරි යූසේජ් එක ගැන කතා කරනවා නම් පැය 29ක වීඩියෝ ප්ලේබැක් ටයිම් එකක් තියෙනවා. පැය 49ක් එක දිගට වොයිස් කෝල් ගැනීමේ හැකියාවද තියෙනවා. ඒ වගේම එක දිගට පැය 131ක මියුසික් අහන්න පුළුවන් හැකියාවද ලැබිලා තියෙනවා. ඊළඟට අපි මේ ෆෝන් එකේ මෙගා කැමරා එක ගැන කතා කරමු. මෙම 64 මෙගාපික්සල් ප්‍රධාන කැමරා එකට f1.8 ඇපර්චර් එකක් ලැබිලා තියෙනවා. මේ කැමරා එක මගේ ඉතාමත් පැහැදිලි. ඒ කියන්නේ අපි කැප්චර් කරන ෆොටෝ එකක් ගොඩක් ඩීටේල්ස් එක්ක ලස්සනට ෆොටෝ එක කැප්චර් කරගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එක ගැන කතා කරනවා නම් f2.2 ඇපර්චර් එකක් තියෙන 8 මෙගාපික්සල් ලෙන්ස් එකක් තමයි තියෙන්නේ. මේ ලෙන්ස් එක මගින් අංශක 123ක පරාසයක් කැප්චර් කරගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඊළඟට ඉතා කුඩා දේවල් ලස්සනට කැප්චර් කරගන්න තියෙන macro lens එක ගැන කියනවා නම් f2.4 aperture එකක් තියෙන 5 megapixel macro කැමරා එකක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. ඊළඟට depth කැමරා එක. ලස්සනට background එක blur කරලා ෆොටෝ එකක් ගන්නකොට use වෙන්නේ මෙන්න මේ කැමරා එක. මේකට f2.2 aperture එකක් තියෙන 5 megapixel කැමරා එකක් තමයි ලැබිලා තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ කැමරා වලින් ආලෝක තත්ත්වය අඩු වෙලාවකදී තාම පැහැදිලි ෆොටෝස් කැප්චර් කරගන්න night mode පහසුකම use කරලා අපිට පුළුවන්කම තියෙනවා. ඒ වගේම f2.0 aperture එකක් තියෙන 32 megapixel selfie කැමරා එක නිසා ගොඩක් ලස්සන selfie photos ගන්න මේ ෆෝන් එකට හැකියාව තියෙනවා. ඒ වගේම මේ front කැමරා එකෙන් back කැමරා එක වගේම slow motion video ගැනීමේ හැකියාවද ලැබිලා තියෙනවා. මේ ෆෝන් එකේ මෙගා කැමරා use කරලා 4K hyperlapse super slow motion super steady video record කිරීමේ හැකියාව තියෙනවා.